හෙලෝ විවර්ස් මම ඔයාලගේ මොහොන් සුපුරුදු පරිදි thumbnail එක බලලා ඉන්න සදත් පිළිලි මීඩියට යමු. ඔයාලා දන්නවා මගේ බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන කියලා. හරි. මේ වෙද්දි මැද පෙද්දි මොනවද වෙන්නේ? පෞගේ පැය 24 මොනවද වුනේ? ඉරාන ඇමරිකානු ඊශ්‍රායල් අර්බුදයේ තත්ත්වය මොකද්ද? මම කලින් වීඩියෝ එකක කිව්වා ඊශ්‍රායලයේ නැවතතාවක් ඊශ්‍රායලයේ තමන් විසින්ම පාරදීමක් කිරීමේ ඉඩක් තියෙනවා කියලා, වැඩි ඉඩක් තියෙනවා කියලා ඉරානයට ඒකේ අප්ඩේට් එකක් මම මේකෙදි කියනවා. හරි. පෞගේ පැය 24 ඉතන්නේ පෞගේ දින කීපෙදීම වෙච්ච විශාල සිදුවීම් විශාල ප්‍රමාණයකින් ඉතාමත්ම තීරණාත්මකම සිදුවීම් කීපයක් වාර්තා වුණා. ඒ තමයි ඕමානයේ මැදිහත්කරුවෙකු විදිහට කටයුතු කරමින් ඉන්න තවත් රටවල් කීපයක්ම මැදිහත්කරුවෙකු විදිහට මැදිහත්කරුවන් විදිහට කටයුතු කරමින් ඉන්න ඉරාන ඇමරිකානු සාමගි විසුම එහෙම නැත්නම් සීස් ෆයර් එක ඇග්‍රීමන්ට් එක මේවා ගැන කතා බහ කරලා ලක් වුණා විශාල වශයෙන්. මේ වෙද්දී ඕමෝස් සමුද්‍ර සංධිය තමයි මේකේ අර ටර්නින් පොයින්ට් ස්ථානයේ මැද පෙදිග ඒ කියන්නේ ලෝක ආර්ථිකයේම ටර්නින් පොයින්ට් එක කියලා කියන්න පුළුවන්. නමුත් මේ යුද්ධයේ ඉතාමත්ම ටර්නින් පොයින්ට් මේක ඉතාමත්ම ක්‍රූෂියල්ම ටර්නින් පොයින්ට් එක තමයි ඕමෝස් සමුද්‍ර සංධිය. ඔයාලට මතක නම් පෙබරවාරි මාසයේ 28 වෙනිදා ඇමරිකාව සහ ඊශ්‍රායලය එකතු වෙලා ඉරානයේ ප්‍රධාන නගර කීපයක් ඉලක්ක කරලා පාරදීමක් කළා. එදා තමයි යුද්ධය පටන් ගත්තේ. ඒ කියන්නේ මේ අවුරුද්දේ යුද්ධය පටන් ගද්දී ඒ අවස්ථාවේදී ඔයාලා දන්නවා ඉරානයේ සුප්‍රීම ලීඩර් විදිහට ආධ්‍යාත්මික නායකයා විදිහට එහෙම නැත්නම් ශ්‍රේෂ්ඨ නායකයා විදිහට දශක ගණනාවක් කටයුතු කරපු වර්තමාන පාලකයාගේ තාත්තා මිය ගියා. එතකොට අයතුල්ලා අලි ඛමේනි මිය ගියාට පස්සේ ඉරානය එතන මේ යුද්ධය ඒ කියන්නේ යුද්ධය බැලුවේ ඇමරිකාව සහ ඊශ්‍රායලය කල්පනා කරේ ටාගට් කරේ කෙලින්ම මේන්ලි අයතුල්ලා අලි ඛමේනි ඔව එලිමිනේට් කරාට පස්සේ මේ යුද්ධෙ වෙතින් යට යන්නේ ඉරානයේ සම්පූර්ණයෙන් බංකොලොත් වෙනවා, සම්පූර්ණයෙන් ෆ්ලැට් වෙනවා, සම්පූර්ණයෙන් විනාශ වෙනවා කියලා තමයි උන්විත වෙන්නේ. නමුත් ඒ දේ උන්නේ ඒකට හේතුව තමයි ඉරානයේ ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ ව්‍යුහය, නායකත්ව මණ්ඩලයක්. ඒ කියන්නේ නැත්නම් නිකන් පඩිපලක් වගේ ඔවුන්ගේ නායකයන් බී වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ ඒ විදි තමයි තියෙන්නේ කියලා තමයි මුළු ලෝකෙම දැනගත්තෙම මේ අයතුල්ලා අලි ඛමේනි ඝාතනය වුණාට පස්සේ. ඇමරිකාව ඇතුළු බටහිරත් ඊශ්‍රායලය ඇතුළු මැද පෙරදිග සිටින අනෙක් සෞදි අරාබිය ඇතුළු රටවලුත් එතකොට යුරෝපයේ ඉන්න තියෙන රටවලුත් මේ හැම එකක් මිතුවේ අයතුල්ලා අලි ඛමේනි එලිමිනේට් කරවට පස්සේ ඉරානය කියන රටෙන් ත්‍රෙට් එකක් ඒ කියන්නේ තර්ජනයක් එන්නේ නැහැ කියන එක තමයි ඔවුන්ගේ අනුමානය උනේ, ගෙස් කිරීම උනේ. හැබැයි ඔවුන් ඇත්තටම ඒ අවස්ථාවේදී ඔවුන්ගේ අර ගෙස් කිරිල්ල ඒ කියන්නේ අනුමාන කිරිල්ල සම්පූර්ණයෙන් වැරදුනා. දැන් ඉන්න පාලකයා මේ ගියත් තවත් පාලකෙක් පත් වෙනවා. ඔවුන්ගේ සිස්ටම් එක වෙනස් වෙන්නේ නැහැ. හරියට සරල වචන කිව්වොත් සිස්ටම් එක ඉරානයේ තියෙන සිස්ටම් එක වෙනස් වෙන්නේ නැති බව ඉරානය සහ ඊශ්‍රායලය ඇතුළු බටහිර රටවල් මේ විදිහට දන්නවා. හරි. ඉතින් මොජ්තබා ඛමේනි ඔයාලා දන්නවා ඉරානයේ මේ වෙද්දි පාලකයා ඌ මාධ්‍ය ඉදිරියට එන්නේ නැහැ. අවම වශයෙන් ඔහුගේ පියාගේ අවමගුල් උත්සවයේ තිබ්බා මීට සති කිහිපයක් කලින් ඒකටවත් හරියට ආවේ නැහැ. එළියට එන්න විදියක් නැහැ. මොකද අර පෙබරවාරි මාසේ 28 වෙනිදා යුද්ධය පටන් ගත්ත දිනේ පළවෙනි දවසේම ඌට ප්‍රයාරයක් එල්ලලා තිබ්බා. ඔහු ප්‍රයාරයක ලක් වුණා කියලා මුලින් ඉරානය පිළිගත්තේ නැතුණත් මේ වෙද්දි පිළිඅරන් තියෙනවා. වැඩි ඕනේ ඉරානයේ ජනාධිපති මසූද් පෙසස්කියන් මහත්තයම් කියලා තියෙනවා. අපේ නායකයාට අපේ ශ්‍රේෂ්ඨ ඒ කියන්නේ සුප්‍රීම ලීඩර්ට මේ වෙද්දි තුවාල සිද්ධලා තියෙනවා. බරපතල තුවාල. ඔහු මිය යාමට පවා ඉඩ තියෙනවා කියලා ඔහුගේ කටින්ම ප්‍රකාශයක් නිකුත් කරා මීට දින කිහිපයකට කලින්. ඉතින් එහෙම තියෙද්දි මේ විදිහට ඉරානය සහ ඇමරිකානු එක්සත් ජනපදය අතර සාම සාකච්ඡා යනවා. සාමගික විසුම ගැන කතා කරනවා. එතකොට න්‍යෂ්ටික වැඩසටහන ගැන කතා කරනවා. එතකොට ඊශ්‍රායලය, ඉරානය, ඇමරිකාව කියන මේ රටවල් තුනේ ප්‍රශ්න ගැන කතා කරනවා. මැදිහත් කරන විදිහට ඕමානය වගේ රටවල් ක්‍රියා කරමින් ඉන්න මොහොතක හෝමුස් සමුද්‍ර සංධිය කිසිදු අවිරතාවකින් තොරව විවෘත කරන්න ඕනේ. මේකට අත තියන්න බෑ කියන එක තමයි ඇමරිකාවේ පොයින්ට් එක. හරිද? ඉරානයේ පොයින්ට් එක ඇවිල්ලා උඹලා මේකට මැදිහත් වෙන්න බෑ. මේක අපේ සුවෛරී කලාපයක්. මේක පාලනය කරන්න ඕනේ අපි. මේකේ වැඩිපුර ඇක්සස් තියෙන අපිට වැඩිපුර බල පරාක්‍රමයක් විහිදුවගෙන ඉන්නේ අපි. ඒක නිසා මේක අපේ කියන එක තමයි ඉරානයේ මතය. ඇමරිකානු හමුදාව මේ කලාපයේ ඉන්න ඇමරිකානු හමුදා 50000ක් වෙච්චි ඇමරිකානු හමුදාවෙන් මේ වෙද්දී ඉරානයේ රික්වෙස්ට් එක තමයි අවම වශයෙන් 3 කාලයක්වත් අයින් කරන්න ඕනේ කියන එක. භාගයක් නැත්තම් 3 කාලයක් හරි අයින් කරන්න ඕනේ කියන එක තමයි ඔවුන්ගේ මතය වෙලා තියෙන්නේ. මේකට ඇමරිකාව එකඟ වෙයිද කියලා ඇහුවොත් එහෙම වෙන්නේ නැහැ. මොකද ඔයාලා දන්නවා ඇමරිකාව එෆෙක්ට් ෆියුරි මේවුම ඒ කියන්නේ පෙබරවාරි මාසේ 28 වෙනිදා ඇටැක් එක ලොන්ච් කරවුවේ එෆෙක්ට් ෆියුරි මේවුම විදිහට සඳහන් කරනවා. උන්ට ඕන උනේම ඉරානයේ සම්පූර්ණයෙන්ම සමතල කරලා දාන්න. ඉරානයේ සිස්ටම් එක සම්පූර්ණයෙන් විනාශ කරලා දාලා නිවි යන්නේ ඉන්න මැද පෙරදිග. දැන් ඒක වෙන්නේ නැහැ. මොකද ඔවුන්ගේ නායකයා එලිමිනේට් කරවට තව නායකයෝ බී වෙනවා. දැන් ඉන්න නායකයා මී ගියොත් එimhe තවත් නායකයෙක් ඉදිරියට එන්න පුළුවන්. ඔවුන් කටයුතු කරේ ඉරානයේ පත් කරපු ප්‍රධාන පෙළේ නායකයන්. ඒ කියන්නේ පෙබරවාරි මාසේ 28 වෙනිදා පස්සේ පත් කරපු හැම පුද්ගලයාම මැරුවා.
ඒ කියන්නේ එලිමිනේට් කරව. සල්ලෝකයේ තේම උන්ගේ සුප්‍රීම සිකියුරිටි කවුන්සිල් එක කියලා කියනවා. මේක උන්ගේ උන්ගේ ආරක්ෂක කවුන්සිල් උත්තරීතර ආරක්ෂක කවුන්සිල් කියලා කියනවා. ඒකේ ප්‍රධානියා විදියට හිටපු ඔහු ගැන කියද්දී එම ඉරාන මාධ්‍ය ගන්නේ ෂැඩෝ එකක් කියලා. ද ගෝස්ට් කියලා කියනවා. අලි ලරිජානියම එලිමිනේට් කරව. අලි ලරිජානි එලිමිනේට් කරාට පස්සේ තවත් පුද්ගලෙක් ආවා. ඔහුව දැන් ඉවත් කළා මේ විදි මොසෙන් රෙසයි කියලා අවුරුදු 70කට වඩා වයස ඇති දශකයක් විතර IRGC එකේ වැඩ කරපු නිලධාරියෙක්ව මොසෙන් රෙසයි ඔයාලට බලන්න පුළුවන් මේ ෆොටෝ එක මම ෆොටෝ එක තිබ්බොත් එම දාන්න. ඔහුව මේ විදි පත් කරලා තියෙනවා. දැන් ඔයාලා දන්නවා මීට සති කිහිපයකට කලින් මාස කිහිපයකට කලින් ඉස්රායලයේ යුද්ධයෙන් ඉවත් වුණාට පස්සේ ඉස්රායලයේ කිසිදු ප්‍රහාරයක් දියත් කරේ නැහැ ඉරානයට එරෙහිව පෙබරවාරි මාස 28 වෙනිදා යුද්ධයට සහභාගී වුණාට පස්සේ ඊට පස්සේ ආයෙම නැහැ. හරිද? ඉතින් ඔවුන්ගේ මැතිවරණත් එක්ක ඔවුන්ගේ වෙනත් කටයුතුත් එක්ක බිසි වෙලා ඉද්දී මොසෙන් රෙසයි කියන අමුදා ප්‍රධානියා මේ විදි ඉරාන සිකියුරිටි කවුන්සිල් එකේ ප්‍රධානියා චීෆ් විදියට පත් කරලා තිනවා ඉරානයේ. ඉතින් ඉරානයේ හිට් ලිස්ට් එකේ මොසාඩ් ලිස්ට් එකේ එහෙම නැත්නම් IDF හිට් ලිස්ට් එකේ IAF හිට් ලිස්ට් එකේ මේ විදි ප්‍රධානම ටාගට් එක බවට ප්‍රයිම් ටාගට් එක බවට පත් වෙන්නේ මේ කියන මොසෙන් රෙසයි වල ගන්න අලි ලරිජානිව එලිමිනේට් කරවෙත් ඒ වගේ හිට් ලිස්ට් එකක් තියාගෙන මොහු තමයි දැන් ඉරානයේ ඉන්න ප්‍රධානම ප්‍රයිම් ටාගට් එක. එතකොට අබ්බාස් අර්ගාචි මසූඩ් පෙසස්කියන් මොජ්තබා ඛමේනි ඊට පස්සේ මොසෙන් රෙසයි කියන මේ පුද්ගලයා තමයි මේ නිලධාරියා තමයි ඉස්රායලි සහ ඇමරිකාවේ ප්‍රධාන ඉලක්කය බවට පරිවර්තනය වන්නේ ඉදිරියේදී. ඉතින් මේ වෙද්දී ඔයාලා දන්නවා ඇමරිකාව බ්ලොකේඩ් එකක් දාලා තිනවා බ්ලොක් කරලා තිනවා හෝමුස් සමුද්‍ර සංධිය හරහා උන්ගේ අවසරකින් තොරව යන්න බෑ කියලා. ඉතින් ඊටානි කියනවා මේක අයින් කරපන්. මේක අයින් කරවොත් තමයි අපිට සාමසාකච්ඡා ඉස්සරහට ගෙනියන්න පුළුවන්. හැබැයි සාමසාකච්ඡා යනවා ඉස්සරහට ගෙනියන්න පුළුවන්. මේක අපේ හරිද මේක අයිති අපිට මේකේ කන්ට්‍රෝල් එක කරන්නේ අපි කියලා ඉරානයේ කියද්දී ඇමරිකානු එක්සත් ජනපද ජනාධිපතිවරයා ඊයේ ට්‍රූත් සෝෂියල් උගේ සමාජ මාධ්‍ය ගිණුමක් තියෙනවා ට්‍රූත් සෝෂියල් කියලා මේකේ පෝස්ට් එකක් දැම්මා අපි තමයි හෝමුස් සමුද්‍ර සංධිය පාලනය කරන්නේ. හරිද? මම ඉරානය විශ්වාස කරා ඉරානය උපරිමයෙන් මම විශ්වාස කරා. හැබැයි ඉරානය මාව රැවට්ටුවා. ඉරානය විශ්වාස කරන එකම ජනාධිපතිවරයා මම එකම පුද්ගලයා මම කියලා ට්‍රූත් සෝෂියල් ගිණුමේ පෝස්ට් එකක් දැම්මා. මගේ ප්‍රවෘත්තිය අද උදේ මගේ Facebook account එකේ දැම්මා නිල Facebook ගිණුමේ. ඉතින් මම දානවා නිතර දෙවිල ඔය ප්‍රහාර යුද්ධ සම්බන්ධව දර්ශන. එතකොට ස්වභාවික විපර්යන දර්ශන එහෙම නැත්නම් තවත් විශේෂිත වූ ප්‍රවෘත්ති වල තොරතුරු සහ වීඩියෝ මගේ Facebook account එකේ දානවා. ඒකත් පුළුවන් අපලෝ පාර දාලා තියන්න. යට description එකේ link එක තියෙනවා. ඔයාලට පුළුවන් follow පාර තියාගන්න. TikTok එකේ link එකක් තියෙනවා. හරි. ඉතින් එහෙම තියෙද්දි ඇමරිකානු ජනාධිපතිවරයා මේ කිව්වට පස්සේ මේ තියෙන සාකච්ඡා හරිද මේ දැන් යන සාම සාකච්ඡා ගිවිසුම් මේ ඔක්කොම වළංගු වේද කියන එක ගැන ඇහුවොත් එහෙම මම නම් හිතන්නේ තවදුරටත් මේ යුද්ධයට අවසානයක් එන්ඩ් එකක් තියෙවි කියලා. මොකද ඇමරිකාව පැත්තෙන් ඇසෙන විදියත් ඉරානයේ පැත්තෙන් ඇසෙන විදියත් ඉස්රායලයේ නියඬ බවත් ඒ අස්සේ ඉස්රායලය කියනවා අපි ඇමරිකාව නැතුව ගහනවා කියලා. මේ වගේ ප්‍රකාශات එක්ක ඔයාලා හිතනවාද මැද පෙරදිග මේ තියෙන අර්බුදය සම්පූර්ණයෙන්ම නතර වෙයි කියලා? ඉතින් එහෙම නතර වෙයි කියලා හිතනවා නම් යට කමෙන්ට් එකේ කමෙන්ට් කරන්න මතක ගන්නපා. මේ තමයි අලුත්ම අප්ඩේට්. හරිද? මට ආන්චි වුණා මොජ්තබා ඛමේනි වොයිස් එකක් ඒවලත් ඒ කියන්නේ ඔඩියෝ එකක් ඒවල තියෙනවා කියලා ඉරාන නිලධාරීන්ට ඉරාන අමුදා නිලධාරීන්ව දිරිමත් කිරීමේ අරමුණින් වීඩියෝ එකක් නැතුව ඔඩියෝ එකක් යවන එකේ අරමුණ මොකද්ද? ඒ කියන්නේ ඒ තරම්ම තුවාල වෙලාද? ඒ කියන්නේ ඉතාමත්ම අසාධ්‍ය තත්ත්වෙදී ඉන්නේ. එහෙම නැත්නම් මේ ඔඩියෝ එකත් AI ක්‍රියේෂන් එකක්ද කියලා අපිට තවමත් තොරතුරු නැහැ. ඒ ගැන අප්ඩේට් එකක් තිබුත් මම දාන්න. ඒ අස්සේ ඔයාලා දන්නා ඇමරිකාවට බඩුවෙන් ගයි ඉරානට ගහන්න. හැබැයි ඒක හැමදාම තියෙන එකක් නෑ කියන එක තමයි මගේ අදහස. බෝධුට ඒවා ඉදිරි සති කීපෙදී වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඉස්රායලි සතු බඩු තියෙනවා. අදලට උනක් ගහන්න පුළුවන්. මොකද මම කිව්වා කලින්ම ඊයේ වීඩියෝ එකේදී කිව්වා ඉස්රායලය ගහන්න ඕනේ මෙන්න ඉන්නේ ඇමරිකාව නැතිව. ඉතින් බෝධුට මොසෙන් රෙසයි කියන ටොප් අර සුප්‍රීම් කවුන්සිල් එකේ චීෆ් ඉලක්ක කළ පාර දෙයිද? එහෙම නැත්නම් මොජ්තබා ඛමේනිය ඉලක්ක කළ පාර දෙයිද? එහෙම නැත්නම් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් වලට ගහයිද? එහෙම නැත්නම් නියුක්ලියර් ෆැසිලිටිස් වලට ගහයිද? එහෙම නැත්නම් අර ග්‍රවුන්ඩ් ඇටැක් එකක් දියත් කළා යුරේනියම් තමන් සන්තේට ගණීද ඒවා විනාශකාරීද කියන එක ගැන තොරතුරු මං ඉදිරියේදී ගෙන්නා ඒවා වෙයිද කියන එක ගැන ප්‍රශ්නයක් තියෙනවා. මොන විදිහේ දේවල් වෙයිද කියන එක. හැබැයි ඊශ්‍රායලය ගහන්න ඕනේ මෙන්න තියෙන එක නම් පැහැදිලිව පේන්න තියෙනවා. ඉන්ටර්නැෂනල් මීඩියා බලපුවාම ඉස්රායල් මීඩියා බලපුවාම ඉස්රායලි ඇසිරීම දිහා බලපුවාම සහ ඉරානයේ ප්‍රෙපරේෂන්ස් දිහා බලපුවාම හරි එන හැමෝටම ජය. තවත් වීඩියෝ අපි යලිත් තමු බෝධුට ඉදි වීඩියෝ ගැන අදහස් දක්වන්න යන්නේ මොකද ලෝකේ ගොඩක් දේවල් දැක්වීමෙන් තියෙනවා. මමත් යුද්ධ කාලවුණ
විතරක්ම නැතුව අනෙක් මාතෘකාවලට අවධානය යොමු කරන්න පටන් ගන්න තියෙනවා. බොහෝ දුරට ඊළඟ වීඩියෝ එක ක්‍රයිම් ත්‍රිලර් එකක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ප්‍රවෘත්තියක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනත් සිදුවීමක් පිළිබඳව මම තොරතුරු ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මම ෆලෝ කරලා තියාගන්න Facebook, එතකොට TikTok ඔස්සේ වගේම YouTube එක subscribe කරලා තියාගන්න. හැමෝටම ජය. තවත් වීඩියෝ එකක් අපිට දෙන්නදී යලිත් හමු.